තෙරුවන් සරණයි සියලුම දෙනාට එම් බුද්ධා පවර් YouTube නාලිකාවට සියලුම දෙනා පිළිගන්නවා. මේ ඔබ දකින්නේ සිරි ගුණාලංකාර පහන් වැඩසටහන යටතේ නිවසක් ආරක්ෂා කරන ඒ පිළිවෙත තමයි ඔබ දකින්නේ මේ චන්ද්‍රලාල් මහතා විශේෂයෙන්ම එතුමාගේ අධීක්ෂණය යටතේ අපි දකිනවා එතුමාගේ සිරි ගුණාලංකාර ඒ පහන් ක්‍රමයට අනුව නිවසක ආරක්ෂාව සලසන ඉතාමත්ම බලගතු වැඩසටහනක් තමයි මේ ඔබ දකින්නේ. එතුමා ඉතාමත්ම බිහිසුණුව එම කටයුතු වල යෙදෙනවා නිවසක් ආරක්ෂා කිරීම සඳහා. ඒ නිවසේ සියලුම දෙනා ඒ සඳහා සහභාගී කරගෙන ඒ වගේම පහන් ඒ පූජාව ඒ නිසි ආකාරයෙන් සලසාගෙන සියලුම දෙනාම ඒ බුද්ධ පූජාව ඒ නිසි ආකාරයෙන්ම ඒ කටයුතු වලට ඉතාමත්ම සාර්ථක ආකාරයෙන් යොදා ගනිමින් නිවසේ සියලුම දෙනාට ආරක්ෂාව සහ සියලුම අద్භූත කොටස් නිවසෙන් පිටත් කොට නව නිවසක් ආකාරයෙන් ආරක්ෂා කිරීමට එතුමා මේ ඔබ දකින්නේ ඒ බහිරවයන් සඳහා ඒ දෙන බහිරව පූජාවයි. ඒ බහිරව පූජාව මධ්‍යම රාත්‍රී 12ට පමණ තමයි ඒ බහිරවයන්ට මේ පූජාව ලබා දෙන්නේ. විශේෂයෙන්ම බත් සුදු හාල් බත් තමයි ඒ සඳහා උලි කරලා බහිරවයන් ඉල්ලන ආකාරයට තමයි ඒ සකසලා මධ්‍යම රාත්‍රී 12ට පමණ තමයි එතුමා ඒ පිරිත් දේශනා කරමින් ඒ වැඩසටහන නියැලෙන්නේ. ඔබ දකින්නේ දසුන්. ඇත්තටම තොଇලයක් කරනවට වඩා මෙවැනි ඒ බුදු බලය, ඒ වගේම සිරි ගුණාලංකාර ඒ මහා තෙරුන්ගේ ඒ තේජස් භාවය මෙවැනි වැඩසටහනකින් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතාමත්ම ඔබට පුළුවන් චන්ද්‍රලාල් මහත්තයාව මේ දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ කරගෙන නිවසේ ආරක්ෂාව 100%ක් සපුරා ගන්න. නොපෙනෙන බලවේග සියල්ලම ඈත් කොට නිවසේ සියලුම ආරක්ෂාව පිරිත් බලයෙන් බුදු බලයෙන් ඉතාමත්ම හොඳින් ලබා ගන්න පුළුවන්. ඔබට බලන්න පුළුවන් එතුමාගේ කොහොමද ඒ කටයුතු කරන ආකාරය. ඇත්තටම ගොඩක් දුරට එය ආරක්ෂා කරන්න ගොඩක් දුරට ඔය බලි තොইল ඒවා තමයි උපයෝග කරගෙන මිනිස්සු ගොඩක් දුරට යොමු වෙලා තියෙන්නේ. නමුත් මෙවැනි වැඩසටහන් වලට ගොඩ දෙනෙක් දන්නේ නෑ ඇත්තටම මෙවැනි සාර්ථක නිවෙස් ආරක්ෂා කරන වැඩසටහනක් පවතින ආකාරය. විශේෂයෙන්ම පිරිත් බලය තමයි එතුමා වැඩිපුරම විශේෂයෙන්ම ඒ තුන් සූත්‍රය, එතකොට ජජග්ග සූත්‍රය, ඒ වගේම ධම්මචක්කප්පවත්තන සූත්‍රය වගේ සියලුම සූත්‍ර මේ සඳහා එතුමා උපයෝගී කරගන්නවා. මේ ඔය ඉස්සරහට අල්ලන්න බලු මේ වතුරෙක් අල්ලන්න. හා.